82ක් තමයි ගෑනු කට්ටියත් එක්ක කතා බහ කරලා මේ සතුට ලබා ගන්න. 82යි. ඉතුරු 18. Mood in progress එකෙන් දාලා තියෙන කඩුවෙලදී සජිත් DJ වැඩ පෙන්වයි. කවුද සජිත්? අලුත් DJ artist කෙනෙක්. කවුද සජිත් කියලා? මට හොඳ මේ අපේ සජිත් මහත්තයානේ. සජිත් මහත්තයා මල්ටි ටැලන්ටඩ් පුද්ගලයෙක්. හොඳ ක්‍රවුඩ් එකක් එහෙම ඉන්නවා. හොඳයි හොඳයි හොඳට මික්සින් එක කරනවා අවුලක් නෑ. ෆොරින් ඔඩියන්ස් එකක් ඉන්නේ මේ ආටිස්ට් පිටිපස්සේ ඉන්නේ ලංකාවේ සෙට් එකක්. Stop it. Get some help. Sajith මහත්තයා ඉතින් මල්ටි ටැලන්ටඩ් කාලයක් ක්‍රිකට් ගැහුවා, කාලයක් ගිටාර් ගැහුවා, කාලයක් ඩ්‍රම් සෙට් ගැහුවා, කාලයක් සින්දු කිව්වා, දැන් DJ වලට බැහැලා ඉතින් හොඳයි. අවුලක් නෑ. එහෙම තමයි මේ ඉන්නේ මිනිස්සෙක් වුණාම ඉතින් හැම දෙයක්ම ප්‍රගුණ කරගන්න ඕන. මේ වගේ අවුලක් නෑ එහෙම. ඔය මොකද්ද Google 82ක් පිරිමි ගැහැණු ළමුන් සමග කතා බහ කිරීමෙන් සතුට ලබා ගනී. Oh my God! Wow! 82ක් පිරිමි ගැහැණු ළමුන් සමග කතා බහ කිරීමෙන් සතුට ලබා ගනී. හරි, හරි, හරි. දැන් තමයි තේරුනේ සිද්ධිය. Not good. කියන්නේ 82ක් තමයි ගෑනු කට්ටියත් එක්ක කතා බහ කරලා මේ සතුට ලබා ගන්නේ. 82යි. ඉතුරු 18. අම්මා ඉතුරු 18. හදවතේ උඩින්ම ඉන්න ඉතුරු 18. නෑ අය දැන් කීයද? ඉතුරු 18 සතුට ලබා ගන්නේ මහින්ද මහත්තයා කතාවෙන්. හොඳයි හොඳයි අවුලම්ම නෑ. ඉතින් අප්පච්චි තමයි.